Hello everyone, welcome to Saman Yapa YouTube channel. ඇය කොයිතරම් ලස්සනද කියතොත් මට ඇය දෙස නොබලා ඉන්න බැරි වුණා. මට ඊ වෙලාවේ කොයිතරම් තරහ ආවද කියතොත් මට එයාට බනින්නේ නැතුව ඉන්න බැරි වුණා. දේශපාලකයෝ කොයිතරම් වගකීම් විරහිතද කියනවා නම් මහ ජනතාවට ඔවුන්ට එරෙහිව විරෝධතා පාන්නේ නැතුව ඉන්න බැරි වුණා. මෙන්න මේ වාගේ අදහස් ඔයා කොහොමද එකම වාක්‍යකින් කියන්නේ? ඔන්න ඔතනයි තියෙන අභියෝගය. එකම වාක්‍යකින් මේවා සියල්ල එකවර කියන්නේ කොහොමද කියන එකයි අද දවසේදී මේ පාඩමින් සාකච්ඡා කරන්නේ. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන, හොඳින් නරඹන ඔයාට මේක හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මින් ඉදිරියට ඔයාගේ කතාව වඩාත් අර්ථාන්විත කරගන්න පුළුවන්, වඩාත් ලස්සන කරගන්න පුළුවන්. හේතුව වාක්‍ය රටා දෙකක්ම එකම වාක්‍යකින් පාවිච්චි කරන්න ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙන නිසා. එහෙමනම් වැඩි කතා නැතුව අපි කෙලින්ම පාඩමට යමු. ඇය කොයිතරම් ලස්සනද කියතොත් She was so beautiful that. She was so beautiful that. ඔන්න ඔය විදිහටයි වාක්‍ය ස්ටාර්ට් කරන්න ඕනේ, ආරම්භ කරන්නට ඕනේ. මට ඇය දෙස නොබලා ඉන්න බැරි වුණා. ඔන්න එතකොට අපිට ඕන වෙනවා can't help කියන වාක්‍ය රටාවේ past tense එක couldn't help. I couldn't help looking at her. මට ඇය දෙස නොබලා ඉන්න බැරි වුණා. ඇය කොතරම් ලස්සනද කියතොත් මට ඇය දෙස නොබලා ඉන්න බැරි වුණා. She was so beautiful that I couldn't help looking at her. ඔහු කොයිතරම් අසාධාරණද කියතොත් මට ඔහුට නොබැන ඉන්න බැරි වුණා. He was so unfair that I couldn't help blaming him. He was so unfair that I couldn't help blaming him. දේශපාලකයේ කොයිතරම් අසාධාරණද, වගකීම් විරහිතද කියනවා නම් මහජනයාට ඔවුන්ට එරෙහිව නැගී දීම නොකර ඉන්න බැරි වුණා. අසාධාරණ unfair, වගකීම් විරහිත irresponsible. responsible irresponsible ඔන්න වචන දෙක. මහජනතාව the public, our politicians were so unfair and irresponsible. අපි දේශපාලකයෝ කොයිතරම් අසාධාරණද, වගකීම් විරහිතද කියනවා නම් that the public couldn't help rising against them. This lesson is so useful and important to me. මේ පාඩමේ මට කොතරම් ප්‍රයෝජනවත්ද, වැදගත්ද කියනවා නම් that I can't help learning these two patterns together. That I can't help learning. මට ඉගෙන නොගෙන ඉන්න බෑ. These two patterns, මේ pattern දෙක together එකට. මේ පාඩම මට කොතරම් ප්‍රයෝජනවත්ද, කොයිතරම් වැදගත්ද කියලා කියනවා නම් patterns දෙකම එකට ඉගෙන ගන්නේ නැතුව ඉන්න බෑ. At that time, ඒ වෙලාවේ I was so happy that මට ඒ වෙලාවේ කොයිතරම් සතුටුද කියනවා නම් I couldn't help shedding tears of joy. I couldn't help shedding tears of joy. Tears of joy කියන්නේ සතුටු කඳුළු. shed කියන්නේ හලනවා, වගුරුවනවා. එහෙනම් මොකද්ද මේ කියන්නේ? මට ඒ වෙලාවේ කොයිතරම් සතුටුද කියනවා නම් මට සතුටු කඳුළු හලන්නේ නැතුව ඉන්න බැරි වුණා. At that time, I was so happy that I couldn't help shedding tears of joy. They were so great that we couldn't help thanking them. ඒගොල්ලෝ හරි ශ්‍රේෂ්ඨද, උතුම්ද කියනවා නම් that we couldn't help thanking them. අපිට ඔවුන්ට ස්තුති නොකර ඉන්න බැරි වුණා. I was so helpless that I couldn't help crying for help. I was so helpless. මම කොතරම් අසරණ වුණාද කියනවා නම් I was so helpless that I couldn't help crying for help. මම කොයිතරම් අසරණ වුණාද කියනවා නම් මට උදව් ඉල්ලලා කෑ නොගහ ඉන්න බැරි වුණා. I was so helpless that I couldn't help crying for help. I was so tired that
මට කොයිතරම් මහන්සියක් දැවුණාද කියනවා නම් මම කොයිතරම් මහන්සියෙන් හිටියද කියනවා නම් I couldn't help going to bed earlier last night. මට ඊයේ රෑ වේලාසනින් නිින්දට නොයා ඉන්න බැරි වුණා. To bed. To bed means to sleep. To sleep. නිින්දට. එහෙම නැතුව මෙතන ඇඳ කියන කතාවක් නෙවෙයි කියන්නේ. To bed means to sleep. බැරි වෙලාවත් මෙතන the කියන definite article එක යොදාගත්තා නම් අන්න එතන තේරුම ඇඳට කියන අර්ථය එනවා. To the bed කිව්වා නම් ඇඳට. නමුත් to bed කියන්නේ to sleep. නිින්දට කියන අර්ථයයි. Learning English is so interesting that I can't help learning and practicing daily. ඉංග්‍රීසි ඉගෙනීම කොතරම් රසවත්ද කියනවා නම් I can't help learning and practicing daily. දිනපතාම ඉගෙන ගන්නවා කියන එකත් වෙනවා පුහුණු වෙනවා කියන එකත් වෙනවා එසේ නොකර ඉන්න බැරි බවයි කියන්නේ. I am so delighted that I can't help helping you improve your knowledge of English. ඔන්න මම එහෙම කියනවා. Delighted means greatly pleased. බොහෝ සෙයින් සන්තෝෂ වෙනවා. බොහෝ සෙයින් සතුටටපත් වෙනවා. I am so delighted. I am so happy. In short, I am so delighted that I can't help helping you improve your knowledge of English. මම කොයිතරම් සතුටටපත් වෙනවාද කියතොත් ඔබගේ ඉංග්‍රීසි දැනුම දියුණු කර ගැනීම සඳහා ඔබට උදව් නොවි ඉන්න මට බෑ. දැන් බලන්න මෙච්චර වෙලා කතා කරපු උදාහරණ සියල්ලගේම adjective එකක් නාම විශේෂණ පදයක් භාවිතා වුණා. මේ බලන්න අයත් මුලින් ඉඳන් එකපාරක් බලාගෙන යන්න. She was so beautiful that. අන්න එතකොට තමයි කොතරම් ලස්සනද කියතොත් කියන අර්ථයනේ. She was so beautiful that. ඇය කොතරම් ලස්සනද කියතොත්. In the second example, he was so unfair that. ඔහු කොතරම් අසාධාරණ වුණාද කියතොත්. Our politicians were so unfair and irresponsible that. අපේ දේශපාලකයෝ කොතරම් අසාධාරණ වගකීම් විරහිත වුණාද කියතොත්. This lesson is so useful and important to me that. මේ පාඩමේ කොතරම් ප්‍රයෝජනවත් කොයිතරම් වටිනවද මට කියතොත්. At that time I was so happy that. මම කොයිතරම් සතුටු වුණාද කියතොත්. They were so great that. ඒගොල්ලෝ කොයිතරම් උතුම්ද ශ්‍රේෂ්ඨද කියතොත්. මම කොතරම් අසරණ වුණාද කියතොත්. I was so tired that. මට කොයිතරම් මහන්සියක් දැනුණාද කියතොත්. Learning English is so interesting that. ඉංග්‍රීසි ඉගෙනීම කොයිතරම් රසවත්ද කියතොත්. I am so delighted that. මම කොයිතරම් සතුටු වෙනවද කියතොත්. අන්න එහෙනම් දැන් ඔයා නෝටිස් කරගන්න ඕන දේ තමයි so සහ that අතරට adjective එකක් අනිවාර්යයෙන්ම යෙදෙනවාමයි මේ වාක්‍ය රටාවෙදි කියලා. එතකොට තමයි අර කොයිතරම්ද කියතොත් කියන කතාව අපිට කියාගන්න හැකියාව තියෙන්නේ. බැරි වෙලාවත් ඔයා එසේ නොකර so සහ that අතරට මොකුත් නොදා හිටියොත් මේ කතාව මේ විදිහට කියවෙන්නේ නැහැ. එතකොට වෙන අර්ථයක් එනවා. ඔයා දන්නවද මොකක්ද ඒ කියලා? So that කියලා කියන්නේ therefore වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් තවත් පදයක්. therefore කියලා කියන්නේ එම නිසා එබැවින්. එහෙනම් so that කියන එක ඒ අර්ථයෙන් භාවිතා වෙනවා අපේ ඉංග්‍රීසි භාෂාව තුළ. මෙන්න මේ දෙආකාරයෙන්ම එකක් තමයි මේ උදාහරණ වාක්‍යවල තියෙන ආකාරය. කොයිතරම්ද කියතොත් කියන අර්ථය ලබා ගැනීම සඳහා මේ වචන දෙක අතරට adjective එකක් යෙදෙනවා. අනිත් ආකාරය තමයි so සහ that අතරට මොකුත් නොයදා therefore වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙන එනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා.
ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටි අයටත් ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.